කල්පිටිය ඒත්තාල වැවෙහි කිසියම් පිරිසක් විසින් සිටුවා තිබූ පොල්ගස් අද වයඹ පළාත වරිමාර්ග අධ්‍යක්ෂ කාර්යාලය විසින් ඉවත් කළා. ඒ ඉකුත් ඔක්තෝබර් මස 30 වනදා කල්පිටිය සංචාරක මහේස්ත්‍රාත් අධිකරණයේ දුන් නියෝගයක් අනුවයි. තලවිල කිතුණු දෙව්මැදුර දක්වා තිබෙන මාර්ගයට මුහුණලා පිහිටි අක්කර 13කුත් පර්චස් 29කින් සමන්විත මෙම වැව එම දෙව්මැදුරට පැමිණෙන බැතිමතුන් සේම අවට කම්මාන කිහිපයක ජනයා ස්නානය සඳහා යොදාගත් එකක්. වයඹ පළාත වාරිමාර්ග දෙපාර්තමේන්තුව විසින් කාලයක් තිස්සේ නඩත්තු නොකිරීම සහ නියන්තත්වයේ හේතුවෙන් සිදී ගොස් තිබූ වැවෙහි කිසියම් පිරිසක් විසින් වෙනත් භූමියකින් ගලවාගත් වැඩුණු පොල්ගස් සිටුවා තිබියදී වයඹ පළාත වාරිමාර්ග අධ්‍යක්ෂවරිය වගේ වගක් නොමැතිව සිටින බව විමර්ශන ඉකුත් 25 වනදා අනාවරණ කළා. ඉන් අනතුරුව මෙම නීති විරෝධී කටයුත්ත පිළිබඳ අධිකරණයට කරුණු වාර්තා කළේ කල්පිටිය පොලිසියේ ස්ථානාධිපතිවරයායි. මෙම පොල්ගස් සිටුවීමට එරෙහිව කිසිදු ක්‍රියාමාර්ගයක් නොගත්තද වැව පිළිසකර කිරීමට රුපියල් ලක්ෂ 15ක මුදලක් වෙන් කිරීමට පළාත වාරිමාර්ග අධ්‍යක්ෂවරිය වග බලාගෙන තිබෙන බවද විමර්ශන අනාවරණ කළා. අධිකරණය ලබා දුන් නියෝගය අනුව අදාළ මුදල් යොදාගෙන වැව පිළිසකරද කර යුතුයි. අධිකරණ නියෝග ක්‍රියාත්මක කිරීමට සති දෙකක පමණ කාලයක් කා දැමූ වයඹ පළාත වාරිමාර්ග අධ්‍යක්ෂවරියගේ උපදෙස් අනුව අද දිනේ පොල්ගස් ඉවත් කෙරුණද අධිකරණ නියෝග පරිදි සිදු කෙරුණු මැනුම් කටයුතු දෙකකදීම තහවුරු වූ වැවට අයත් සම්පූර්ණ භූමිය යළි අත්පත් කර ගැනීමේ වගකීම පැහැර හැරී තිබෙනවා. එනම් වැවට අයත් භූමියෙන් කොටසක් ඈදා ගනිමින් ඉදිකර තිබෙන මෙම වැට අද ඉවත් කෙරුණේ නැහැ. මේ අතර පොතුවිල් මහේස්ත්‍රාත්වරයාගේ නියෝගයක් හේතුවෙන් ලාහුගල අඩවි වන නිලධාරියාට කුමුක්කං සංරක්ෂිත වනාන්තරය තුළ සිදුවන මෙබඳු ක්‍රියාකාරකම් හමුවේ ඉවසා වදාරා සිටීමට සිදුව තිබෙනවා. පර්යේෂණ කාර්යයන් සඳහා පමණක්ම වන සංරක්ෂණ අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ විශේෂ අවසරය මත ඇතුළු වීමට හැකි අතිශය සංවේදී පරිසර කලාපයක් වන කුමුක්කං සංරක්ෂිත වනාන්තරය තුළ ගොවිතැන් කිරීම සඳහා එක්තරා පිරිසකට පොතුවිල් ප්‍රධාන මහේස්ත්‍රාත්වරයා අවසර දෙන්නේ ඉකුත් 9 වනදායි. ඒ අදාළ පිරිස වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අතරංගුවටගෙන බී වාර්තා ඉදිරිපත් කරමින් නඩු පැවරීම සඳහා ඉදිරි දිනයක් ඉල්ලා සිටි අවස්ථාවේදී මහේස්ත්‍රාත්වරයාගේ අදාළ නියෝගයේ ප්‍රශ්නකාරී වන බැවින් අධිකරණ සේවා කොමිසමට පැමිණිලි කිරීමට තීරණය කර ඇති බව ලාහුගල අඩවි වන නිලධාරියා ප්‍රකාශ කළා.